සුබ දවසක්. අදත් ස්වරු අපගේ නවතම නාලිකාවේ දෙවන වැඩසටහනටත් අපි අපගේ ආචාර්ය ආර්ය තිලක වත්තගේ මතින් ආරාධනා කළේ. මොකද ගිය ගමන වැඩසටහනේ කොටසක් අපිට ඉතුරු වුණා. ඔබ තමුන්නාසලාට ඉදිරිපත් කරගන්න අපිට කාල වේලාව මදි නිසා තමයි අපි දෙවන වැඩසටහන මෙතුමාට ආරාධනා කළේ. කෙසේ වෙතත් අපි දැන් මෙතුමා ගැන අලුතෙන් හඳුන්වා දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අටුවා ටීකා ටිප්පණි අවශ්‍ය නැහැ. ලංකාවේ ජ්‍යොතිෂ වේදින් අතර ඉහළම හිමිපෙත්තේ වැජඹෙන අනාවැකි කිව් සියලු අනාවැකි සාර්ථක වෙච්ච එකම ජ්‍යොතිෂ වේදියා තමයි ආර්ය තිලක වත්තගේ මැතිතුමා. හොඳයි. අද දිනාස්සේ ඔබතුමාව අපි ආයිබෝ වේවා ආයිබෝන් කියලා මුලින්ම පිළිගන්නවා වගේම ඔබටත් ආයුබෝව වේවා. ඔබ සමටත් ආයුබෝව වේවා. එසේනම් අපි වැඩේ අර එදා ඉවර කරපු තැනින් මම පටන් ගන්න කැමතියි. අපි පටන් ගත්තේ එදා මම අහපු ප්‍රශ්නේ අවසානයේ මේ අර මොඩියුල් එකත් එක්ක මේ අධ්‍යාපන මේකද? ඒක අර කන්‍යාවි කතාව මොකද්ද ගෙනාවන්නේ ඔබතුමා? පාලි ග්‍රන්ථවල තියෙන කතාවක් ගැන මම කිව්වේ වර්ණගිල්ලේ තියෙනවා කන්‍යා කියලා වචනයක්. මේ කන්‍යා කියන්නේ චන්දන මහත්තයෝ මම අපි එතනම පටන් ගමු ප්‍රශ්නේ. කන්‍යා කියලා කියන්නේ දරුවෙක් හම්බුනහම අයාදනීය අම්මයි තාත්තයි දෙන්න ඒ දියණිය කුඩා දියණිය බොහොම පෝෂණය කරමින් හදා ගන්නවා. එයාට සාර ධර්ම උගන්වනවා, බුදුදහමට අනුකූලව ජීවත් කරනවා, හැදියාවන් පිළිබඳව උගන්වගෙන එයා ආරක්ෂා කරගෙන හදාගෙන ඉන්නකොට ඒ දරුවා අවුරුදු 10ක් 12ක් වගේ 13ක් වගේ වයසේදී ඊට වඩා ආසන්නේ අවුරුදු 2-3කදී වගේ 10ක් පන්නට පස්සේ හෝ ඒ ආසන්නේදී ඒ දරුවා වැඩි වියටපත් වෙනවා. ඒකට එතෙන් සිට කියන්නේ අට කන්‍යාව කියලා. මේ කන්‍යාව එතෙන් සිට අරටත් වඩා ආරක්ෂා සහිතව ඒ ආදරණීය අම්මයි තාත්තයි දෙන්න අම්මා තමයි මූලික වෙන්නේ. මව් කෙනෙක් තමයි ආරක්ෂා කරගන්නේ. එයාට සාර ධර්ම මේ සංස්කෘතිය පිළිබඳ ඊගාවට හැදියාව පිළිබඳ හදාගෙන එයා වැඩි දියුණු කරගෙන එයා ආරක්ෂා කරගෙන යනවා නිශ්චිත වයස වෙනකම්. නිසි කල වයසට ආවට පස්සේ මේ සුදුසු සහකරුවෙක් හොයලා ඇයව විවාහ කරලා දෙනවා. එතනින් පස්සේ අම්මගේ රාජකාරිය ඉවර වෙන්නේ නැහැ. එතනින් පස්සෙත් අම්මා අවධානයෙන් ඉන්නවා. එතෙන් සිට ඇය ආරක්ෂා කරගන්නේ අර ඇය බඳින එහෙම නැත්නම් විවාහ වෙන තමන්ගේ ස්වාමියාගේ. ඒ ඉඳලා එයාට ඊට පස්සේ අවුරුද්දකින් දෙකකින් ඒ කන්‍යාවිය දරුව ඒ වැඩි වියටපත් වුණු ඒ විවාහ වුණු දරුව ඒ දියණිය මව් පදවිය උතුම් වූ මව් පදවිය ලබා ගන්නවා. එතෙන් සිට එයත් කරන්නේ එදා ඇයට ඇගේ මව විසින් ලබා දුන්නු පෝෂණයම රැකවරණයම තමයි ඒ තමන්ගේ දරුවට. ඕක ඔය විදිහට පිළිවෙල දිගින් දිගටම පැවතිගෙන යන එකක් තමයි දා සිට මේ දක්වා. දැන්ටත් ඒක වෙනවා. නමුත් මේවා සාර ධර්මයන් වෙනස් වෙනකොට සාර ධර්ම කියන්නේ මේ සංස්කෘතියම වෙනස් වෙනකොට සංගර මහත්තයෝ මේව වෙනස් වෙනකොට මේ සාර ධර්ම වෙනස් වෙනකොට මේව වෙනස් වෙනවා. ඒ අපි දන්නවා අපි අහලා තියෙනවා කියන්නේ ආහාර පද්ධතිය වෙනස් වෙනවා. වෙනස් වෙනකොට සමහර අය වැඩි වියටපත් වෙනවා උදු 5දී 7දී. එතකොට ඒ ගය ඊට පස්සේ වැඩි හිටියන්ගේ සාර ධර්ම වෙනස් වෙලානේ තියෙන්නේ සංස්කෘතියත් වෙනස් වෙලා තියෙනකොට වැඩි හිටියන්ගේ ආරක්ෂාව අඩු වෙනකොට තන්න කාලෙදිම කුඩා කාලෙදිම තරුණයන් ආශ්‍රය කරලා එවුන් දරු මල්ලන් හදාගෙන යනවා. ඊට පස්සේ ඒ අයගේ ආයුෂ ප්‍රමාණයත් අඩු වෙලා යනවා. ඔය විදිහට ක්‍රමයෙන් අපේ ආයුෂ මේ සංස්කෘතිය අවසන් වෙනකොට ආයුෂ ප්‍රමාණය අඩු වෙනවා. ඒතර බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා මේ අපේ සංස්කෘතිය අඩු වෙනකොට අපේ මේ බුදුදහම අඩු වෙන කාලෙ වෙනකොට අපේ ආයුෂ අවුරුදු 10යි 15යි 20යි වගේ කියලා. 10ක් වගේ තමයි වෙන්නේ කියලා. එතකොට ඒ කියන්නේ තව අවුරුදු 2540කට විතර පස්සේ 2535ක් 40ක් විතර වගේ වෙනකොට තව අවුරුදු 2000ක්. අන්න ඒ කාලෙට නම් ওই කියන මොඩියුලය වටිනවා. ඒ කාලෙට එතකොට ඒකට නම් අර ওই කියන මොඩියුලය වටිනවා. එතකොට චන්දන මහත්තයෝ ඒක නෑ ඒකටත් වඩා මම ඔබට ඔබ අහපු ප්‍රශ්නෙට පැහැදිලි උත්තරයක් දෙන්නම් බුදුබණින්. දැන් අපි දීර්ඝ වශයෙන් කතා කළා වගේම පැහැදිලි කරලා දෙන්න ඔබතුමා මොකද්ද මේ මොඩියුලය නිසා අපේ සංස්කෘතිය සිද්ධ වෙන්නේ කියලා. ඔව්. බුදුබණේ තියෙනවා මම ඉස්සෙල්ලා බුදුබණෙන් කියන්නම්. බුදුබණේ තියෙනවා මහා සුපින ත්‍රිපිටකයේ තියෙනවා
ත්‍රිපිටකයේ තියෙන මහා සුපින සූත්‍රය කියලා එකක්. මේ සුපින සූත්‍රයේ සඳහන් වෙන්නේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ ලබන දවසට පෙර දවසේ, ඒ කියන්නේ වෙසක් පොහොය දවසට ඉස්සෙල්ලා දවසේ රාත්‍රී ඒ මහා බෝසතාණන් වහන්සේ දකින්න සිහින කීපයක් සම්බන්ධව තමයි ත්‍රිපිටකයේ සඳහන් වෙන්නේ මහා සුපින සූත්‍රය. නමුත් මම කියන්නේ සූත්‍රය ගැන නෙවෙයි, ජාතක කතාවේ තියෙන මහා සුපින ජාතකය කියලා එකක්. මේ මහා සුපින ජාතකයේ කියන්නේ කොසල් රජ කළ කොසල් රජතුමා දකින සිහින 16 සම්බන්ධව. එතකොට ඒ සිහින 16න් දෙවනි සිහිනිය මෙතෙන්ට උපමාවක් හැටියට මම ගන්නවා. දෙවනි සිහිනයේදී කොසල් රජතුමා ඇවිල්ලා කියන බුදුරජාණන් වහන්සේට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මම දෙවනි වරට දකිනවා අලුයන් යාමේ සිහිනයක්. ඒ සිහිනය තමයි කුඩා පැල කාලෙදිම එහි මල් හතරගෙන ගෙඩි හට ගන්නවා කියලා. හැබැයි මහත්තයා මම කියන්නේ ගංජා පැල ගැන නෙමෙයි. මේ ගංජා ගල් ඔස්සන කුඩා කාලෙදිම මල් හැදෙනවා. ඒව ගැන කියන්න ගිහිල්ලා මාව අල්ලගෙන යයි දන්න ගංජා පැල වවන්න පුළුවන් ඕන කෙනෙකුට. ඒක ඉතින් එකක් නෑ. දැන් ඇල්ලුවොත් මේ අල්ලන්න තමයි දාහනම් කරලා තියෙන්නේ. මම කියන්නේ ගංජා. එතකොට මේ කුඩා පැල වලදීම ගෙඩි හට ගන්නවා කියන්නේ. එතකොට දැන් නමුත් කාලය ආපුවාම තමයි ගහක ගෙඩි හටගන්නේ. අනාගතයේ යම් දිනක මේ ලෝකේ කිනම් හෝ රටක අනාගතයේ යම් දිනක සාර ධර්මයන්ගෙන් පිරිහූ ගිය කල, සංස්කෘතිය හීන වී ගිය කල, බුදුදහම හීන වී ගිය කල, බුද්ධහම ආගම නිරාගමිකයන් පෝෂණය වූ කල නොයෙකුත් සමනලින් ක්‍රීඩා කරන්න පුළුවන්. සමනල සෙල්ලම් දකින්න පුළුවන්. ඒ වුණ කල මේ සංස්කෘතියක් නැති වෙන කාලයකට මේ වගේ දේවල් ඇති වෙනවා. මේක මහරජතුමනි ඔබතුමාටවත් ඔබතුමාගේ රජයටවත් සිද්ධ වෙන දන්නේ මේ අනාගතයේ යම් දිනක මේ ලෝකයේ කිනම් හෝ රටකට සිද්ධ වෙන විපතක් පිළිබඳවයි ඔය දැක්කේ. ඒතකොට ඒ විපත තමයි මම දකින්නේ මේ දැන් සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ අවුරුදු 6-7 ළමයින්කට පාසල 6 කියලා කියන්නේ අවුරුදු 11යි වයස. අවුරුදු 11 වයසේ ළමයි කියන්නේ අපිට ඒ කාලේ මං කිව්වා අර 2540කට විතර පස්සේ නම් කමන්නේ අවුරුදු 20ක් වගේ වෙන්නේ අපේ ආයුෂ ප්‍රමාණය. ඒකට ඉතින් අවුරුදු 10 කියලා කියන්නේ කසාද බඳින කාලේ. ඒ කාලේ නම් ඉතින් ඕක වටිනවා. නමුත් මෙතන මේ පොත වටින්නේ නැහැ. නමුත් දැන් අපි දකිනවා මෙතන චන්දන මහත්තයෝ මේ සම්පූර්ණ කියනනම් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණය ගෙනාවේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා. එතුමා ගෙනාවේ බුද්ධිමතුන් උගතුන් ඒ මහාචාර්යවරුන් සැබෑ මහාචාර්ය වලින් ආචාර්ය වලින් සැබෑ බුද්ධිමතුන් උගතුන් සම්බන්ධ කරගෙන තමයි මේක ගෙනාවේ. නමුත් එතුමාට ඒක කරගෙන යන්න බැරි වුණා. ඒක තමයි නතරලා තුනේ. මේ ඒකම තමයි අරගෙන මේ කොපි කරගෙන මේකට සහතිකයක් නොලද. ඒ කියන්නේ මහාචාර්ය කියාගත්තු ආචාර්ය කියලා කියාගත්තු උගතුන් කියලා කියාගත්තු බුද්ධිමතුන් කියලා කියාගත්තු යම්කිසි Tamanට හිතවත් පිරිසක් තාගෙන මගේ අවස්ථාවේ ඉෂ්ට කරගන්නවා. සඳහා පත් කරගත්ත දෙයක්. ඉතින් සමනල ක්‍රීඩාවේ ඉඳන අය සමනල ක්‍රීඩාංගණයට මේ යන එකක් තමයි කියන්නේ. දැන් ඒතර පැහැදිලි මම බාධා කරන පැහැදිලිවම කෙලිම ප්‍රශ්න අහන්නකෝ. දැන් මේ වර්තමාන රජයේ ජන අගමැතිවරිය තමයි අධ්‍යාපන ඇමතිවරයා. දැන් එතුමිය තමයි මේක මූලිකත්වය කරලා තියෙන්නේ. එතකොට මේ රටේ සංස්කෘතිය ගැන දැන් ඔබතුමා සංස්කෘතිය පැත්ත සහ බුද්ධාගම හීන වෙනකොට තමයි මේ දේවල් පැහැදිලි කළා. මට දැන් කෙටියෙන්ම කියන්න මේ අගමැතිවරයට විරුද්ධව දැන් ලොකු රැල්ලක් ගොඩනගීගෙන එනවනේ මේ රට තුල. ඒක වෙනවනේ ඉතින් ඇත්තටම බෞද්ධ දර්ශනයේ තියෙන රටක දේවල් සිද්ධ වෙන එක ආය අලුතෙන් කියන්න දෙයක් නැහැ. මෙතුමියගේ ආයු කාලය කොපමණ වෙනවද දැන් මේ විදිහට මේ රැල්ලක් ආවොත් ඒක තව එකක් අහනවා. මේ වර්තමාන රජය ඇතුළේ ඉන්නවා තව මේ අගමැති සීනේ දකින්න කට්ටිය. එහෙම තියෙන දකින්න. නමුත් ඔබතුමා ආපු එකට මම ලස්සන උත්තරයක් ආවා. මොකක්ද දන්නද? දැන් ඔබතුමා කිව්වනේ අගමැතිතුමියගේ ආයු කාලය පිළිබඳව. දැන් අගමැතිතුමියගේ මේකේ නායකත්වය දරලා මේ කරන්නේ. නමුත් ඕකේ අවසානයේ යන්නේ අපි පාසල් ගහපු එහෙම නැත්නම් අර කටු ගහන කට්ටිය අපි කියන පොත් නම් පොත් හදලා නම් පොත් බඳිනවා කියලා. පොත් බඳිනවා කියලා ඒකට කටු ගහලා අවසානයේ පොත් බඳිනවා කියලා. සමහර විට එහෙම කෙනෙක්ගේ පිටින් මේකේ වැරද්ද යන්න පුළුවන්. එහෙම නැත්නම් ඒව අන්තිමට පොත් 12 හරි ගස්සලා දුසින් කරලා පාසල් කරලා ගෙනියන. එහෙම නැත්නම් ඒක ප්‍රවාහනීය කරන. එහෙම රියදුරු මහත්තයෙක්ගේ පිටින් මේ වරද යන්න පුළුවන්. එහෙම තමයි දැන් මේ ගැන සංස්කෘතියත් වෙනස් වෙලානේ යන්නේ මේ. දැනට තියෙන කොළ කඩන්න දැන් තියෙන කොළ ටික සමහර විට කොළ කඩාපු එක්කෙනාගේ පිටින් යන්න පුළුවන්. කොළ කඩපු එක්කෙනා වර්ධිකාර වෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන් ඉස්සරහට දැන් පරීක්ෂණ කරලා ඉවරන.
නමුත් චන්දන මහත්තයෝ දැන් අපි දකිනවා මෙතන දැන් දෙපැත්තක් බෙදලා තියෙනවා. සමහර කට්ටියක් කියනවා මේ මොඩියුලේ ඕන කියලා. සමහර කට්ටියක් කියනවා මේක ඕන නැහැ. දැන් මෙතන මේ ඇවිල්ලා ඒ ඕන කියලා කියන්නේ අනිකුත් අධ්‍යාපන ප්‍රතිසංස්කරණේ ඕන කියලා කියන්නේ ඒක ඕන තමයි. නමුත් මොඩියුලේ ඕන කියලා මේ මෙතුමිය මේකට විරුද්ධයි කියලා දැන් අපි දැක්ක මේ ළඟදි මෑතක දවසක් දැක්කා. ඉස්රුපාය වට කරගෙන ඉන්නවා. ඕනේ කියලා. නෑ එහෙට නෙමෙයි මම දැක්ක මේ කොහෙද මේ මත්තුගොම් පැත්තේ කොහේ හරි තැනක එක්සත් ජාතික පක්ෂය UNP එක සමග ජන බලවේගය එතනින් පස්සේ මේ පොදු පොහොට්ටුව ශ්‍රී ලංකාවේ ඔය ඔක්කොම කට්ටිය එකතු වෙලා උද්ඝෝෂණයක් කරා විශාල පිරිසක්. ඒ වගේම එදා මේ තනම තම තැනක ගිහිල්ලා තම තැනක ස්ටේජ් එකක චින්චමානිකාව අර එදාට මහින්ද මන්ත්‍රණයකම චින්චමානිකාව සමග පිරිසක් කාන්තාව පිරිසක් එකතු වෙලා හිටියා. ඉතින් ඒගොල්ලෝ 25ක් විතර වගේ හිටියා. ඒකට මම දැක්කා එතන මම ඒ වෙලාවේ කල්පනා කරානේ පව් කියලා කාන්තාව පිළිබඳ. මොකද ඒතෙන්ට එකතු වුණේ චන්දන මහත්තයෝ බලනකොට මට හැංගෙන හැටියට මේ සංස්කෘතියත් එක්ක මේ ධර්ම එක්ක මේ මම දකින ජ්‍යොතිෂය හා විශ්ව බලයත් එක්ක සියලු දේත් එක්ක මම දකිනවා එතන ඒ සිද්ධ වුණේ දේ මොකද්ද කියන එක. එතන අපි හිතන්න අරකයි මේක ඕන කියලා කියන ඇත්ත අම්මලා තාත්තලා තමයි මේ ආවේ කියලා අම්මලා කියලා. එතෙන්ට ආවෙත් චන්දන මහත්තයෝ අර ඔබ අහලා තියෙනව නේද වැන්දමු කියන වචනය. එක්ක වැන්දමු කාන්තාවන්. එහෙම නැත්නම් ඔබ අහලා තියෙනවද වඳ කියන වචනය. ඒ කියන්නේ වන්ද්‍ය ස්ත්‍රීන් කියන එක. ඒ කියන්නේ කවදාවත් දරුවන් හම්බ නොවන කාන්තාව. එවැනි පිරිසක් ඇවිල්ලා ඒගොල්ලෝ දන්නේ නැහැ දරුවෙක්ගේ වටිනාකම. ඒගොල්ලෝ දන්නේ නැහැ දරුවෙක්ගේ උගත් ගන්නන්න ඕන කොහොමද දරුවෙක් කොහොමද දරු සෙනෙහස කියන එක ඒගොල්ලන්ට පුරුදු නැහැ. පුරුදුත් නැහැ ලබලත් නැහැ ලබන්නෙත් නැහැ. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ එක්තරා සමනල ක්‍රීඩාංගණයක තමයි ගවසෙන්නේ. ඒ සමනල ක්‍රීඩාව පිළිබඳ තමයි දන්නේ. අන්න එවැනි කාන්තාවන් පිරිසක් එක්ක මහා සමනලියවිල්ලා කතා කරා. අනේ ඒකනේ එහෙම වෙන්නේ. එහෙම වෙනවා. ඉතින් තව තැනක පිරිමි කන්දාක් ඉන්නවා නම් ඒ පිරිමි කියලා නෙමෙයි ඇත්තටම ඒ ඇවිල්ලා තිබුණේ. ඇත්තටම අපි හිතින් මම කම්පා වෙනවා මේ මිනිස්සු පිළිබඳව. ඒ ඇවිල්ලා චන්දන මහත්තයෝ බහලා තියෙනවද දෙකටම නැති කියන. ඒ කියන්නේ කාන්තාවකුත් නෙමෙයි. ඔක අමුම කියමු නපුංසක කියලා ඉතින් ඔව් දෙකටම නැති කියලා. ඉතින් එහෙම මිනිස්සු තමයි එහෙම කියන්නේ. සමාන කතාව ඒ දවස් මෛත්‍රීපාල මාත්‍යත් කිව්වනේ. ඔව් නමුත් මහත්තයෝ මම කියන්න හදන්නේ මේක අවශ්‍යයි. අවශ්‍යයි කියන්නේ ඔය කිනු කුණුහරුපේ උගන්නන්න කියලාක නෙමෙයි වෙනස් වෙන්න ඕන. නමුත් මේ අය කියන්නේ මේ පොතම ඕන කියන. ඒකනේ මේක වෙනස් කරන්න ඕනේ. මේ එතකොට බනින්නේ අර විමල් වීරවංශ මහත්මයාට බනිනවා. අර අතනින් ගියාම විපක්ෂයේ කට්ටිය කෑ ගහනවා කියලා මේ සජිත් මහත්තයා කෑ ගහනවා කියලා බනිනවා. පොදු පෙරමුණින් කට්ටිය කෑ ගහනවා කියලා බනිනවා. ඒ බනින්නේ අර මේක මේ කුණුහරුප උගන්නන්න එපා මේ දරුවන්ට අපේ මේ සංස්කෘතිය මහානායක හාමුදුරුවෝ හිටම දැන් බලන්න සමහර විට මේගොල්ලෝ අඳුරන්නේ නැහැනේ සංස්කෘතිය වෙනස් වුණා කියලා කියන්නේ සමහර වෙලාවල් වලට හාමුදුරුවෝ පේන්නේ මේගොල්ලන්ට වනචාරින් විදියට. ඉතින් වනචාරී කියලා එහෙමත් හඳුන්වලා දෙනෝනේ. කොහොම කටක් කරලා කියන්න දැනි මේ බෞද්ධ රටක. හොඳයි. ඒ වගේම අපි ප්‍රේක්ෂක ජනතාවට ඉල්ලා සිටිනවා ඔයගොල්ලෝ මේ නාලිකාවේ විශේෂිත වූ මේ වැඩසටහන් අපි ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනා වගේම මෙවැනි හරවත් දේ අපි කතා කරන්නේ දේශපාලන පැත්තක් කරගෙන නෙමෙයි මේ රටේ වෙන සිදුවීමක් ගැන තමයි අපි මේ කතා කරන්නේ. ඒක නිසා ඔබගේ සහයෝගය අපිට සබ්ස්ක්‍රයිබ් කරලා නේද? ලයික් කරලා අපිට අනාගතේ ලබා දෙන්න. දෙවෙනි ප්‍රශ්නෙට ගෙලින්ම යනවා. ඔව් දෙවෙනි ප්‍රශ්නෙට ඉස්සෙල්ලා මේකේ අවසාන උත්තරය ඔබට දෙන්න ඕන. ඔව් පැහැදිලි. මේකේ ජ්‍යොතිෂිමය හා මා දකින්න අනුව මේ කියන්නේ මේ සංස්කෘතිය මේ අපේ සංස්කෘතිය රැකෙන තාක්කල් මේක කරන්න බෑ. කරන්න දෙන්නේ නැහැ. මේ අය 2027 කරන්නම් කියලා කිව්වට 2027 කෙරෙන්නෙත් නැහැ. මොකද 2027 මේගොල්ලෝ නැහැ. මේ රජය නැහැ. උත්තරේ. ඔබ නවතත් පුනා කියනවා මේගොල්ලෝ 2027 වෙනකොට නැහැ කියන එක ප්‍රේක්ෂක ජනතාවට අපි නැවතත් මතක් කර දෙන්න. 27 කියනවා. හොඳයි ආරතිලක මහත්මනි මම මාගේ දෙවෙනි ප්‍රශ්නයට එනවා. ඔව් කියන්න. දෙවෙනි ප්‍රශ්නේ තමයි මේක ජ්‍යොතිෂ සිද්ධාන්ත අනුව ඔබතුමා කියන දේවල් සාර්ථක වෙනවා වගේම දැන් වර්තමානයේ එක්සත් ජාතික පක්ෂයයි සජබයි අතර සාකච්ඡා වෙනවා. දැන් මේ දීගේ හතරේ දෙතරයිද කියලා මට තේරෙන්නේ නැහැ. මොකද්ද මෙතන වෙන්නේ? දෙවෙනි කාරණේ. මේ ප්‍රශ්නේ තව දිගුවක් තියෙනවා. මේ දෙගොල්ලෝ එකතු වෙයිද මේගොල්ලන්ට ගමනක් එකට යන්න පුළුවන්ද මේගොල්ලන්ට ජයග්‍රහණයක් ලබන්න පුළුවන්ද ඒ වගේම තමයි ප්‍රශ්නේ දිගුව තමයි පොදු ජන එක්සත් පෙරමුණට අනාගතේ බලයට එන්න පුළුවන්ද
ඔව් හොඳ ප්‍රශ්නයක් ඔබ ඇහුවේ. චන්දන මහත්තයෝ මේ දැන් මම ඔබතුමාට ගිය පාර වැඩසටහනේදීත් මම කිව්වා අනිවාර්යයෙන්ම මේ කට්ටිය අපිට මේ වක්‍රයෙන් මිදුණු ගමන්ම මේ දීගෙස් හරියනවා කියලා. මං කියනවා අප්‍රේල් මාසේ සිංහල අවුරුද්දට ඉස්සර වෙලා ඔබට කිරිබත් කන්න දවසක් එනවා මේ රටම කිරිබත් කනවා. මේ එකතු වීම සම්බන්ධව රටේ ජනතාව බලාගෙන ඉන්නවා. එකතු වෙනකම් බලාගෙන ඉන්නවා. එකතු වෙන එක ගැන ආසාවෙන් ඉන්නවා. අපි ගණන් ගත්තේ නැතුණාට අපි බෝඩ් අපි ගණන් ගත්තේ නැතුණාට අපි හිතුවේ නැතුණාට මේ රටේ ජනතාව බොහෝමයක් ජනතාවක් සජ්ජාතිය පක්ෂේ ඉන්නවා. කැපුවත් කොළ පාටේ ලේ කියන කට්ටිය ඉන්නවා. එහෙම පිටසකුත් මේ අය බොහොම සන්තෝෂෙන් ඉන්නවා මේක එකතු වෙන. මේක එකතු වුණොත් අන්නේ දවසට ඔබතුමා හිතාගන්න චන්දන මහත්තයෝ කිරිබත් වෙන විතරක් නෙවෙයි ඒ දවසට රචින්නවලත් මේ රටේ පැවතෙනවා. ඊගාවට අනාගතේ මොකද්ද කිව්වනේ? අනාගතේ බලා ගන්න පුළුවන්. ඊළඟට ඒකම තමයි 50 සභා මැතිවරණේ තියන්නේ. 50 සභා මැතිවරණේ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මම ඒක කිව්වනේ මීට ඉස්සරලා. ඔව් ඒ කිව්වට මම නැවත වතාවක් මතක් කළේ මොකද මට හපවුවා මේ කුකුසක් තිබ්බා. ඒ කුකුස අරගන්නේ හරි. ඒතකොට ඒකේ අවසාන කොටස තමයි මේ වෙනකොට නාමල් රාජපක්ෂ මහත්මයා ගමෙන් ගමට ගිහලා ලොකු මහන්සියක් දරනවා තමන්ගේ කරනවා පක්ෂේ පුරණ කරනවා. එතුමාගේ මේ වෙලාවේ බොහොම හොඳ ග්‍රහපීඨියක් වෙනවා. එතකොට මට දැන් අපිට කියන්න පුළුවන් ඔබතුමාට දැන් පොදු ජන එක්සත් පෙරමුණ. ඒගොල්ලෝ කියන 2032 වෙනකොට ඒගොල්ලෝ ආපහු බල්ලට එනවා කියලා. එහෙම කතන්දර ගොඩක් තියෙන එක දැන්. ඇත්තට වෙන්න පුළුවන්ද? නැත්තම් කොයි කාලෙ දෙන්නේ? නෑ මෙහෙම එකක් තියෙනවා චන්දන මහත්තයෝ. පළවෙනි මැතිවරණයේදී මෙතන තියෙන පළවෙනි මැතිවරණ පළාත් සභා මැතිවරණේ මේ පළාත් සභා මැතිවරණයේදී පොදු ජන පෙරමුණ එහෙම නැත්නම් පොහොට්ටුව කියන පක්ෂයත් මේ පක්ෂයට එකතු වෙනවා. මේ එක්සත් ජාතික පක්ෂයයි සමගි ජන බලවේගයයි ප්‍රමුඛ පොදු විපක්ෂයක් හැටියට තමයි ඉදිරිපත් වෙන්නේ. මෙතනදී පක්ෂ පාටයක් නැතුව මේ අය පොදු ලකුණක් හැටියට අරගෙන සියලුම දෙනා එක හා සමානව යනවා. අර වගේ පළාත් බෙදා ගන්න සෑම පළාතක්ම දැන් මම කිව්වා ඔබට ගිය පාර වැඩසටහනේ මම කිව්වා මධ්‍යම පළාතේ නවීන් ජාන මැතිතුමා දිනන්නේ වෙනවා කියලා මහමතු බවට පත් වෙනවා කියලා. අනිත් ඇමතුරු ටිකත් මම කියන්නම්. ඒක ඒ විදිහට එක්සත් ජාතික පක්ෂයෙන් තවත් කොහට හරි සමගි ජන බලවේගයේ මහමතුවරයෙක් තවත් තැනකට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඇමතුවරයෙක් තවත් තැනකට පොදු ජන එක්සත් පෙරමුණේ මහමතුවරයෙක් ඒ විදිහට මහමතුරු කරගන්නවා. මේ විදිහට අප 6 දෙනෙක් පත් කරගන්න පුළුවන්. 7 දෙනෙක් පත් කරගන්න පුළුවන්. 9න් 7ක් ගන්න ඕනේ. ඒ 7 දෙනෙක් පත් කරගන්නවා. ඉතුරු වෙන්නේ දෙන්නයි. ඒ දෙන්න ඒ අය පත් කරගනිමි. ඒ යාපනයේ දෙමළ ජනතාවගේ අතරින් බිහිවෙන ඉඳී පත් වෙනවා. දෙමළ ජනතාවගෙනුත් බොහෝ අය මේ තැනට එකතු වෙනවා මේ පත්වලට එහෙම නෑ. ඔබතුමා දැන් වහින්වර මට නිකන් මට හිතන දේ මම අහන්නේ කෙලින්ම අහන එකයි. දැන් ඔය කියන විදිහට ඊගාවට බලයට මේ රටේ බලයට එන පක්ෂය තමයි කොළ පාට. ඒ කියන්නේ පක්ෂ දෙකක් වුණාට පාට එකයිනේ. පොඩි වෙනසයි තියෙන්නේ. දෙකේම හිටපු එකම කට්ටියනේ ඉන්නේ. එහෙමනම් මට පේන විදිහට දැන් ඔය එක්සත් ජාතික පක්ෂය ආයි ඒ කියන්නේ කොළ පාට පක්ෂය ආපහු නැවත බලයට එනවද මේ රටේ? ඔව් එනවා. මේ ඔය වෙලාවේ නාමල් රාජපක්ෂ මහත්තයා පොඩ්ඩක් පස්සට යයි. මොකද එතුමා සමහර විට අවස්ථාව දෙයි. එතුමාට කාලයක් තියෙනවද? කාලයක් තියෙනවා, බොහොම කාලයක් තියෙනවා. එතුමා දැන් ඕක සංවිධානය කරගෙන ඉන්නවා. එතුමාත් ඉතින් වෙනත් කෙනෙක් ඒ පක්ෂයෙන් ඉදිරිපත් කරන්න අවශ්‍ය වුණොත් ඉදිරිපත් කරයි. නමුත් මේ ඊළඟ ඒ කියන්නේ පොදු මේ කියන්නේ පොදු විපක්ෂ හැටියට ආවට පස්සේ නැමැතිවරණේ. ජනාධිපතිවරණේ තියන්නත් කලින් සමහර විට මහමැතිවරණයකට නෑ මහමැතිවරණයකට වෙන්න එකක් සිද්ධ වෙනවා. නමුත් ඉතින් ඊට වඩා ඉස්සෙල්ලා වෙන දේවල් සිද්ධ වෙනවනේ විපර්යාස ගොඩක්. ඔය ගහේ අතු කැඩිලා කොළ හැලිලා අතු කැඩිලා තමයිනේ කඳ දිරන්නේ. එහාට මෙහාට වෙලා ඔය වගේ සිද්ධි වෙලා පක්ෂ තුනට කැඩිලා ඔය වගේ සිද්ධි වුණාට පස්සේ තමන් රජයන්නේ මම කියන්නේ නෙමෙයි පොදු විපක්ෂය තුලත් නෑ ඒක නෑ මම කියන්නේ දිනේම එනකන් මැතිවරණයක් තියන්නේ නෑ. ඊට කලින් මැතිවරණයක් තියන්න වෙනවා ජනාධිපතිවරණයක් හෝ ජනාධිපතිවරයෙක් තෝරගන්න වෙන සිද්ධ වෙනවා. මෙතනදී ඉතින් පොදුවේ කට්ටියම එකතු වෙලා සාධාරණ ක්‍රමයකට එනවා. එතෙන් සිට සාධාරණ ක්‍රමයකට යනවා. හොඳයි ආචාර්යතුමනි. එහෙමනම් මට කියන්න අපේ ප්‍රේක්ෂක ජනතාව පුනා බලා සිටිනවා ඊගාව ජනාධිපතිවරයා කවුද වෙන්නේ කියලා මේ රටේ. ඒක තමයි ඉතින් එක එකනට හීන තියෙන වගේම ඒකත් එක හීනයක් තමයි අපේ රටේ ඉන්න ජනතාවට. මොකද මේ වෙන දේවල් හොඳටම පේනවනේ දැන්. ඇවිල්ලා කියපුවා නෙමෙයිනේ දැන් මේ කියන්නේ මේ ජනාධිපතිවරයා ජනාධිපතිවරෙන් ඉස්සෙල්ලා කිව්ව දේවල් අද
සම්පූර්ණ පුස්සක් කරලා දෙන්න. හරි. මම ප්‍රශ්නේ ආපහු නැවත වතාවක් කෙටියෙන් අහන්න. වර්තමානයේ ඊගාවට බිහි වෙන ජනාධිපතිවරයා කවුද? ඔහු මොන පක්ෂයෙන් බිහි වෙයිද කියලා කොයි වකවානුව වෙනකොට බිහි වෙනවද කියලා තමයි දාන්නේ. හොඳ ප්‍රශ්නයක් චන්දන මහත්තයෝ. ඔබ අහන්නේ ජනාධිපතිවරයා එහෙම නැත්නම් අනුප්‍රාර්ථික ජනාධිපතිවරයා ගැනද? අන්න ඔබ මට ප්‍රශ්නයක් ඉදිරිපත් කළා ඒක. අන්න තමයි. අපි ඉස්සෙල්ලාම එන්නේ කවුද? අනුප්‍රාප්තිකා කියමුකෝ. අනුප්‍රාප්තික ජනාධිපතිවරයා කවුද කියන්නේ? චන්ද්‍ර මහත්තයෝ මේ විදිහට මේ රජයේ තියෙන මේ පොඩි කලබිලි ස්වභාවයක් නිසා මම අර ඔබට කිව්වා මේ මොඩියුල උනත් ඉදිරිපත් කරන්න ලැබෙන්නේ නැහැ. මේක වෙනස් කරගෙන වෙන කෙනෙක් තමයි ඉදිරි ක්‍රියාත්මක කරන්නේ. එතකොට ওই පුනර්පකාරය ඔක්කොම අයින් වෙලා හොඳ බුද්ධිමතුන් උගතුන් පිරිසක් බිහි වෙලා ඒක ගෙනේවි දරුවන්ට උගන්වන්න. ඒක වෙනම කතන්දරයක්. මෙතන දැන් මම කිව්වා පොදු විපක්ෂයක් ගොඩ නැගෙනවා කියලා. මේ පොදු විපක්ෂයත් එක්කම අනුප්‍රාර්ථිකයෙක් හැටියට එනවා නම් තීන්දුවකට එනවා පාර්ලිමේන්තුවෙන් සමගි ජනබලවේගයේ යම්කිසි മന്ത്രിවරයෙක් ඉල්ලලා අස්වෙලා ඒ තනතුර සඳහා රනිල් වික්‍රමසිංහ මහත්තයා පාර්ලිමේන්තුවට යනවා. ඒක ගෙන්න ගන්නවා. එතකොට ඒ රනිල් වික්‍රමසිංහ මහත්තයා මොකද සජිත් ප්‍රේමදාස මහත්තයා අනුප්‍රාර්ථික ජනාධිපතිවරයෙක් හැටියට පත් වෙන්නේ නැහැ. එතුමා කැමති වෙන්නේ ඒකලුත් නැහැ. එතුමා බලාපොරොත්තු වෙන්නේ ජනතාව කැමැත්ත අනුව එන්න. ජනතාවගේ ඡන්දෙන් එන්න. එතකොට රනිල් වික්‍රමසිංහ මහත්තයා අර ආවා වගේ මම 2000 දී ඔන්න රනිල් මහත්තයා දැනුත් ඔන්න දැන් කියනකොටත් මේ වෙනකොට රනිල් මහත්තයා ඉන්නේ කොහෙද? ගෙදර. ඔය දැනුත් ගෙදර නේ. ඔව් ගෙදරනේ මන්ත්‍රී ආසනයක් ගන්න නැහැ නේ. නෑ. ඔන්න මන්ත්‍රී ආසනයක් ගන්න නැහැ. එහෙනම් මන්ත්‍රී ආසනයක් ලැබෙනවා. පාර්ලිමේන්තුවට එනවා. පාර්ලිමේන්තුවේදී එතුමාට සිද්ධ වෙනවා මේක බාර ගන්න. එතුමා අනුප්‍රාර්ථික ජනාධිපතිවරයෙක් බවට පත් වෙනවා. එතනින් පස්සේ මැතිවරණයක් තියෙනවා. ඒ මැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂය ප්‍රමුඛ පක්ෂය, ඒ කියන්නේ සමග ජනබලවේගයේ ප්‍රමුඛ පක්ෂයෙන් ඉදිරිපත් වෙන්නේ අර එදා 2015 දී ඉදිරිපත් වුණු මෛත්‍රීපාල සිරිසේන මහත්තයා ඉදිරිපත් කරා වගේ නම් රනිල් මහත්තයාට ඉදිරිපත් වෙන්න තිබ්බනේ. ඔව්. රනිල් මහත්තයා ඉදිරිපත් වුණේ නෑනේ. එහෙනම් රනිල් මහත්තයාගේ සහයෝගය ඇතුව අනිකුත් සියලුම දෙනාගේ සහයෝගය ඇතුව සජිත් ප්‍රේමදාස මහත්මයා ඉදිරිපත් වෙනවා. ජනාධිපතිවරයා. ඔව්. ඒ තමයි මේ 2030 එන ජනාධිපතිවරයා. 2029 එනවා. දැන් ඔබ කියන විදිහට ජනවාරි මාසේ 1 වෙනිදා ජනාධිපතිවරයා වෙන්නේ ආපහු රනිල් වික්‍රමසිංහ මහතා. ඔව්. ඒ කියන්නේ මේ අනුර කුමාර දිසානායක මහතාගේ පූර්ව කාලේ ඇත්තටම ඒක සජිත් මහත්තයා පිළිගන්නවා. නාමල් මහත්මයා පිළිගන්නවා. ඒ මොකද ඒ තියෙන තත්ත්ව වෙනකොට මේ රටේ තත්ත්වය තම භයානක තත්ත්වයකට පත් වෙලා තියෙන එදා වගේම පත් වෙනවා. ඒ පත් වුණාට පස්සේ මේ රට එතනින් ගොඩ ගන්නයි හා සංස්කෘතිය හා ආරක්ෂා කරගන්න මහා නායක හාමුදුරුවන්ගෙන් පවා අනිකුත් විද්වතුන්ගෙන් සහ වෙන අන්‍ය ආගමික නායකයන්ගෙන් පවා සියලුම ආගම් වල නායකයන්ගෙන් පවා ඉල්ලීමක් වෙනවා රනිල් මහත්තයාට. දැන් රනිල් මහත්තයාට පාඩු ඉන්න බැරි වෙනවා. එන්න වෙනවා. මට දැන් තව ප්‍රශ්නයක් වුණා. දැන් ඔබ කිව්වනේ වෙනකොට දැන් පසුගිය වැඩසටහනේදී මේ නවීන් දිසානායක මහත්මයාටත් මේ බලය තියෙනවා, අරක තියෙනවා, මේක තියෙනවා කියලා. මොකද්ද එතකොට ඔහුට බලයක් එන්නේ නැද්ද මේ රටේ ජනාධිපති වෙන්න? ජනාධිපති වෙන්න මං කිව්වනේ එතුමාට තියෙන බලය තව ඉස්සරහට. ඊට ඉස්සෙල්ලා තව ජනාධිපතිවරු කීප දෙනෙක් පහළ වෙනවා කියලා මම කියලා තියෙනවා. එතුමා ඊට වඩා මේ එක්සත් ජාතික පක්ෂයේ මෙහෙවනවා. සමග ජනබල මේ දෙකම අතරේ එතුමාට ඉහළ තනතුරු ලැබෙනවා. දැන් පළමු ප්‍රථම වතාවට එතුමාට හම්බ වෙනවා මධ්‍යම පළාතේ මහ ඇමති ධූරය. ඊට පස්සේ එනවා පාර්ලිමේන්තුවට. අතන ජනාධිපතිවරණයේදීත් ඉන්නේ එතුමා මහ ඇමතිවරයෙක් හැටියට ජනාධිපතිවරණයේදීත්. ඒ ජනාධිපතිවරණයෙන් පස්සේ පාර්ලිමේන්තු මැතිවරණයක් වෙනවා. පාර්ලිමේන්තු මැතිවරණයේදී මහ ඇමති ධූරයෙන් ඉල්ලලා අස් වෙලා එනවා පාර්ලිමේන්තුවට. පාර්ලිමේන්තුවේදී ඉහළ තනතුරක් ලබනවා. එතෙන් සිට එතුමත් අර තමන්ගේ පියා කරා වගේ. ඉතින් ඇත්තටම ගාමිණී මහත්මයා කියලා කියන්නේ අති දක්ෂ පුද්ගලයෙක්. එතුමා තමයි මේ අපේ මේ බෝධි සංස්කෘතිය නිර්මාතෘවරයා. බෝධීන් වහන්සේලා ආරක්ෂා කරගෙන මේ සංස්කෘතික පදනමේ නිර්මාතෘවරයාත් ඇවිල්ලා ගාමිණී මහත්මයා. චන්දන මහත්තයා දැන් ඒ ගාමිණී මහත්මයා සැබෑ බෞද්ධයෙක්. නමට නෙවෙයි
ඔරුවට පිරිත් නූල බැඳගෙන ගිහිල්ලා මගදී කඩලා දාලා විසික් කළා දාලා යන කෙනෙක් නෙවෙයි. ඒ වගේම තමයි ඔහුගේ ආభాෂය ඔහුගේ තියෙන ඒ ගති ගුණ මේ දරුවට ආවා. ඒ තමයි නවින් දිසානායක මහත්මයාට. නවින් දිසානායක මහත්මයා කියලා කියන්නේ ඇත්තටම එතුමාටත් තියෙන හොඳ එතුමාගේ දෑත් වල ලේ තැවරිලා නැහැ, මඩ තැවරිලා නැහැ, කුණු තැවරිලා නැහැ, ජරාව තැවරිලා නැහැ. තාමත් පිරිසුදු දෑල්. ඒවට කැමති නැති කෙනෙක් නවින් දිසානායක කියන්නේ. ඔහුගේ චරිතයෙන්ම ඔහුගේ දේහ ලක්ෂණ වල ඒ ටික පැහැදිලිව පේනවා. ඔහුගේ කේන්දරය තුල ඒ ටික පැහැදිලිව පේනවා. ඔහුගේ ක්‍රියාකලාපයන් තුල ඒ ටික පැහැදිලිව පේනවා. මේ සියල්ලම එකට කොටු කරලා බලනකොටත් විශ්ලේෂ තුලින් බලනකොටත් එතුමා ඊටමත් දක්ෂෙක්, නිර්භීත පුජ්‍යලෙක්, දක්ෂෙක් වගේම උගතෙක් කියන එක පැහැදිලි. ඇත්තටම ආචාර්යතුමනි එතුමා ඊටමත් හොඳ බුද්ධිමතෙක් සහ ඇත්තටම මේ වගේ අපේ වගේ රටකට මෙවැනි ජනාධිපතිවරයෙක් කවදාද අනාගතේ බිහි වුණොත් මම හිතනවා හැම පැත්තක්ම දන්නමනේ. හැම පැත්තක් මේක නීති උපාධි නීතිය පැත්ත උපාධි 6ක් කරන් තියෙනවා. දේශපාලන විද්‍යාව පිළිබඳව මේ එතුමාගේ මේ පරම්පරාගත තාත්තගේ ආభాෂය පිළිබඳ මේ සියලුම දේවල් දන්න උගතෙක් හැටියට මේ රටට ලොකු සංවර්ධනයක් සිද්ධ වෙයි කියලා අපිත් බලාපොරොත්තු වෙනවා. ඒ ශක්තිය ඔහුට තියෙනවා. ඒ වගේම තමයි එතුමා ගැන අපි වෙනම කතා කරන්න පුළුවන්. හැබැයි මට තව පුංචි දෙයක් ඔය කියනකොට මතක් වුණා. ඔය ඔක්කොම ටික ඔබතුමා කියන්නේ ඔබතුමා ගාව එනං එතුමාගෙත් මොනවා හරි තියෙන්න ඕනේ නැත්තම් ඉතින් කොහොමද කියන්නේ? තියෙන්න ඕනේ කියන්නේ කෙලින්ම ඇත්තටම හදාන එහෙම තියෙනවද? ඔව් ඇත්තටම තියෙනවා. එතුමාගේ හඳහන මට මීට අධියේ නෙවෙයි බොහෝ කාලයකට ඉස්සරලා මට එතුමාගේ අතින්ම ලැබුණා. දැන් ඔබතුමා එහෙම අහනකොට මට මතක් වෙනවා සජිත් ප්‍රේමදාස මහත්තයාගේ හඳහන. ඔව් එතුමාගේ හඳහන තියෙනවා කියලා මම දන්නවා ඔබතුමා ගාව. ඔව් ඒක මට ලැබුණ දැන් අපි පත්තරවල දකින්නේ වෙන වෙන දේවල්නේ. ඔව් සජිත් මහත්තයාගේ මෑනියෝනේ ගෙනල්ලා දෙන්නේ. හේමා ප්‍රේමදාස මහත්මියනේ. එතකොට මගේ අත්තකුරින් මම දීලා තියෙනවා සජිත් මහත්තයා එක්සත් ජාතික පක්ෂ. ඒ කියන්නේ කොටිම ගෙනනම් පියාගේ 3 මාසේ පින්කම අවසානයේ නැවත ආපහු රට යන්න හදනවා කියලා තමයි කියාගෙන ආවේ. මේ පුතා යන්න හදන අධ්‍යාපනය කටයුතු සඳහා යවන්නද කියලා. යවන්න එපා දේශපාලනට යොමු කරන්න කියලා කිව්වා. මම නිකන් කටුසටහනක ලියලා දීපු එක. එතුමිය මේක නවල බොහෝම ප්‍රවේශමෙන් අර බෑග් එකේ දාගත්ත හෑන්ඩ් බෑග් එකේ එල්ලගෙන හිටපු එකේ. තාමත් ඉන්නෝනේ. එහෙම අපේ හැමදාම මෙතනිය අහන්න පුළුවන්. එතකොට ඒක සජිත් මහත්තයා දන්නවනේ. ඒක එතුමත් දන්නවා. එක්සත් ජාතික පක්ෂය තුල හිටියොත් විතරයි එතුමාට පිටුබලය තියෙන්නේ. ඔව් නැවතත් මට පරණ දෙයක් මතක් කළා මම ඒක ඔබතුමා දැන් කිව්වා. ඒ වගේ නවින් දිසානායක මහත්තයාගේ කියන්නේ එතුමාගේ අතින්ම මගේ අතට ලැබිලා තියෙනවා. ඔය සතුටුයි ඒ වගේම තමයි දැන් බොහොම ඉස්සර දෙයක් නේ. හරි දැන් ඔබතුමා නමුත් ඉතින් අපේ යුතුයකමක් තමයි මම මේ කේන්දර කිසිම දෙයක් ඒ කියන්නේ මම ඔය සජිත් මහත්තයාගේ කේන්දර උනත් වැරදි ඒවා පත්තරවල පළ වෙනව නෑ ඕකනේ මේක හරි කියලා මම නිකන් පම්පෝරි කහන්න යන්නේ නෑ කාටවත් දෙන්නෙත් නෑ මට ඒ වගේ එහෙම දෙන්නේ නෑ ඒක අපේ ජ්‍යොතිෂයට සහ අපේ ගුරුවරුන්ට කරන අගෞරවයක් නින්දාවක් අපහාසයක් ඒ මොකද ඒකේ තියෙන මේ සාර ධර්ම තුල ඉගෙන ගත්තා නම් ඒ තුල තමන්ගේ රැක ගැනීම ශිෂ්ටාචාරයක් තියෙනවා. ඔය ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඡන්ද 12,00,000කින් දිනනවා කියලා මම ගහලා තියෙන වෙලාවේ ඒ වෙලාවේ මම පත්‍රෙත් ගැහුවා සජිත් මහත්තයාට ඉවසන්න මේ ඔබේ වාරය නෙවෙයි කියලා. එහෙමම පැහැදිලිවම ගහලා තිබ්බ පත්‍රේ. ඒ වෙලාවේ මට කිව්වා කෝල් කරලා කිව්වා මම මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ මේ ළඟම ඉන්න හිතවතෙක් මේ කතා කරන්නේ මේ ගෝඨාභය මහත්තයා සර් කියනවා ඔබතුමා ගාව තියෙන කේන්දරේ සම්පූර්ණ විස්තර ටික දෙන්න කියලා. මං කිව්වා අනේ ඉතින් ගෝඨාභය මහත්තයාගෙන් මිල්ල ගන්න ළඟ ඉන්නවනම් මගෙන් ඉල්ලන්නේ මොකටද කියලා මං ඒ වෙලාවේ කිව්වා. ඒ නම්බරෙන්ම ඊට පස්සෙන්ද කතා කරලා කියනවා ගෑනු කෙනෙක් කතා කරලා තියෙනවා මේ කතා කරන්නේ ගෝඨාභය මහත්තයාගෙන් නෝන මේ මැඩම් කතා කරන්නේ අනේ අපේ මහත්මයාගේ අපේ සර්ගේ මේ කේන්දරේ ඔබතුමාට කොහොමද හම්බුනේ ඔබතුමා අනේ පොඩ්ඩක් ඒ කේන්දරේ විස්තර ටික මට කොහොම කියන්න උපන් වෙලාවයි නැකතයි ඒ ටික කියන්න කිව්වා. ඒ වෙලාවේ මං කිව්වා අනේ මගෙන් අහන්න ඕනේ නැහැ මට මගේ ගාව තියෙන බොරු එකද දන්නේ නැහැ. අනේ ඔහොම ගිහිල්ලා ඉතින් ඔතන ළඟයිනේ ඔබතුමාට අහගන්න පුළුවන් නේ ඔබතුමියට මේ අහන්නකෝ. හැබැයි දෙකම ආවේ එකම නම්බරින්. ඒ නම්බරේ අදත් මගේ ගාව තියෙනවා. මම ඕක ඊට පස්සේ මහින්ද මාත්‍යට ගෙනහිල්ලා දුන්න මෙන්න මේ නම්බරින් තමයි කතා කරන්නේ කියලා. ඉතින් මේක ඒ විදිහට නමුත් එහෙම අපි එහෙම හොර දෙන්නෙත් නැහැ. හොඳයි. ඒ කියන්නේ මේ විශ්වාසය තහවුරු කරගන්න. අද සජිත් මහත්තයට ඕන නම් මගෙන් ඉල්ලන්න පුළුවන්. සජිත් මහත්තයට මං ගෙන්නන්න ගිහිල්ලා මෑනියුන්ගෙන් ඉල්ල ගන්න. හොඳ එක තියෙනවා දිගාරලා බලන්න පුළුවන්.
මීට ප්‍රථම ඔබතුමා අනාවැකියක් කිව්වා. හැබැයි සජිත් ප්‍රේමදාස මහත්තයා කවදාකවත් ඔය ටෙලිෆෝන්ෙන් ජනාධිපති වෙන්න බෑ එයාට මේ රටේ කියලා. ඔව් කිව්වා. එහෙනම් දැන් මේක කියන්නේ ජනාධිපති වෙන්න පුළුවන් කියලා. ටෙලිෆෝන් එකෙන් නෙමෙයි මේ චන්ද්‍ර මහත්තයා හොඳට මතක තියාගන්න. ඔබත් හොඳට මතක තියාගන්න. සජිත් මහත්තයාත් මේක දන්නවා. සජිත් මහත්තයාත් මතක තියාගන්න. අහගෙන ඉන්න. ඔව් එතුමා සජිත් දන්නවා. මහත්තයා මතක තියාගන්න. මතක තියාගන්න. මතක වෙලා සජිත් තියෙනවා. මහත්තයාගේ ලග්නේ මිථුන. මිථුන ලග්න හිමියෙකුගේ ජය වර්ණය වෙන්නේ කොළ පාට. නමුත් ඔය හැම කෙනෙකුටම ඔබටත් තියෙනම හැම කෙනෙකුගෙන් වර්ණය ජය වර්ණය වෙන්නේ කොළ පාට. ඔබට තියෙන සතුරු වර්ණය වෙන්නේ කහ පාට. මට කියන්න බලන්න සජ්ජබේ වර්ණය මොකද්ද කියලා? කියන්න බලන්න. කොළයි කහයි. කොළයි කහයි. එතකොට මොකද්ද එතන ඉන්නේ? කොළ කියන්නේ තද කොළ නෙමෙයි. ලා පාටේ කහ පාට හුරු කොළ පාටක් නේද? එතකොට කහ පාට කියලා මම දැන් කිව්වේ මොකද්ද එතකොට? කහ පාට. සතුරු වර්ණය. එහෙනම් පැහැදිලි නේද? එහෙනම් ඔන්න මම කියන්න ඕන ඔබතුමාම කිව්වා. ඒක ඒක පළවෙනි කාරණා. දෙවෙනි කාරණාව තමයි සජිත් මහත්තයාට තියෙන පීතෘ බලය. ඒ පීතෘ බලය ගන්න ඒක උදාහරණයක් හැටියට අපි ගත්තොත් එක්සත් ජාතික පක්ෂය කියන එකත් සජිත් මහත්තයාට ඉතාමත් වාසනාවන්තම. 1946 ආරම්භ කරන එක්සත් ජාතික පක්ෂය මම කෙටියෙන් කියන්නම් 53 දී හර්තාලයක් ඇති වෙනවා. අවුරුදු 12කට පස්සේ 53 තමයි ගුරු ග්‍රහය මිථුන රාශියට එන්නේ. 53 හර්තාලෙදී සර්ජන් කොතලාවල මහත්තයා ඒ මිථුන ලග්න හිමියෙක්. එතුමා මේ රටේ අගමැති වෙනවා. ඒකට අගමැතිලා ජනාධිපති නැන්. ඊට පස්සේ 65 ඊට අවුරුදු 12ක් ගාන 53 ඉඳලා 12ක් කියලා කියන්නේ 1965. 65 දී එක්සත් ජාතික පක්ෂය තමයි ආපහු ජය ගන්න. එතකොට ගුරු ග්‍රහය මිථුන රාශිය ඇවිල්ලා ඉන්නේ. මිථුන රාශියට ඇවිල්ලා තියෙන වෙලාවේ තමයි 65 දී එන්නේ. එතකොට ඒ වෙලාවේ එක්සත් ජාතික පක්ෂයේ ඩී.එස්. සේනානායක මහත්තයා අගමැති වෙනවා. එතනින් පස්සේ ඩග්ලස් සේනානායක මහත්තයා අගමැති වෙනවා. හරි. එතනින් පස්සේ 65 ඉඳලා 12ක් ගියාම 1970 ආපහු කියනවා ඩග්ලස් සේනානායක මහත්තයා කියන එක ආපහු කියනවා. 65 දී එන්නේ හත් හවුල කියලා එකක්. හත් හවුල කියලා පක්ෂ කීපයක් එකතු වෙලා හත් හවුල කියන එකකින් ඒකෙන් ඩග්ලස් සේනානායක මහත්තයා තමයි අගමැති බවට පත් වෙන්නේ. එතනදී එතනින් පස්සේ එනවා 77 තමයි ඊළඟ 12. ඒ 77 දී ජේ.ආර්. ජයවර්ධන මහත්තයා එනවා. එක්සත් ජාතික පක්ෂය. ඒ වෙලාවේ රාහුගේ මහා දසාව තියෙනවා. අවුරුදු 18ක් 77 ඉඳලා අවුරුදු 18ක් එක්සත් ජාතික පක්ෂය. නමුත් ඒ රාහුගේ මහා දසාව අතරතුරේ එක තැනකදී අවුරුදු 12කින් ගුරු ග්‍රහය මින් රාශියට පැමිණෙනවා. මිථුන රාශියට පැමිණෙනවා. ඒ පැමිණෙනකොට එතන ඉඳලා 88 89 දී මේ රටේ ත්‍රස්තවාදී අරගලයක් තියෙන කාලේ ඡන්දේ දාන්න එපා කියලා අයිඩෙන්ටිටි හොරකම් කරපු අයිඩෙන්ටිටි ඇවිල්ලා ගෙදරට ඇවිල්ලා එකතු කරපු කාලේ ඔය ලාම්පුනි වන්නේ කියලා ගේගන් කපාගෙන ගියපු කාලේ පොල් කඩාගෙන ගියපු කාලේ බත්තට්ටිය හොරකම් කරන් ගියපු කාලේ එච්චර කලබලකාරී තත්ත්වයක් තියෙද්දි බස්කින් තියපු කාලේ ට්‍රාන්ස්ෆෝමර් පුපුරපු කාලේ ඒ කාලේ ප්‍රේමදාස මහත්තයා එනවා. ඒ මොකද ඔහු මේස ලග්න හිමියෙක්. ඔහු එක්සත් ජාතික පක්ෂයෙන් ආවේ. ඔහු මුලින් ඉඳලා එක්සත් ජාතික පක්ෂෙම හිටියේ. වෙන පක්ෂ වලට ගියේ නැහැ. නමුත් ඔහු මිය යනකොටත් එක්සත් ජාතික පක්ෂය නිසා ඒකට තිබුණු ගෞරවය නිසා එජාපය තුලම බලාපොරොත්තු වෙන තමයි එජාපය පිළිබඳ රැකවරණයක් ඔහුගෙන් ලැබෙනවා. එතකොට සජිත් ප්‍රේමදාස මහත්මයා මිථුන ලග්න හිමියෙක්. එතුමා ආපහු යන්න හදන වෙලාව යන්න දෙන්න එපා නවත්ත ගන්න කියලා මම කිව්වේ. ඔය එහෙම අපේම දස්මතිනෙට මෙතුමාට අනාගතයේ ජනාධිපති වෙන්න පුළුවන් කියන විශ්වාසයක් තිබුණ නිසා අනාගතයේ මේ රටේ නායකත්වය දරන්න පුළුවන් දක්ෂයෙක් පීතෘ බලයක් තියෙනවා කියන කිව්ව නිසා. ප්‍රේමදාස මහත්තයාගෙන් පස්සේ 80න් පස්සේ ওই දෙට අවුරුදු 12න් 12ට 12න් අර ඇවිල්ලා චන්ද්‍රිකා මැතිණියගේ 2001 දිත් ඇවිල්ලා එක්සත් ජාතික පක්ෂය මතකද අවුරුද්දක් රජ කරනවා. ඔව් රනිල් වික්‍රමසිංහ මහත්තයා. ඔව් ඒත් ඇවිල්ලා ওই ගුරු මිථුන රාශියට ආපෙලා. එතකොට බලන්න මේ එතකොට එක්සත් ජාතික පක්ෂය තුල සජිත් මහත්තයා හිටියා. එතකොට සජිත් මහත්තයා මේ එක්සත් ජාතික පක්ෂයේ තුල එහෙම ඉඳගෙන ඉන්න කාලේ 2014 දී ආපහු ගුරු මිථුනයට එනවා. ඒ එනකොට තමයි සජිත් මහත්තයා හිටියා. අන්න පීතෘ බලය බලපෑවා. ඔහුට මිථුන ලග්න හිමියෙක් ගුරු ග්‍රහය ලග්නයට පැමිණියා. දැන් මේ වෙලාවෙත් ඇවිල්ලා තියෙනවනේ. ගුරු ග්‍රහය ලග්නයට පැමිණියා. අන්නේ ඒකේ බලය නිසාම සජිත් මහත්තයාට 2014 සැප්තැම්බර් මාසේ 23 වෙනිදා හවස 4:32ට
හරිනේ මම වෙලාව කිව්වා දැන් මට කියන්න බලන්න 2014 සැප්තැම්බර් මාසේ 22 වෙනිදා 23 වෙනිදා හවස 23 වෙනිදා සවස 4:32ට එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායකකම හම්බ වෙනවා. එක්සත් ජාතික පක්ෂ බලන්න එතන බලේ දැන් මේ වෙලාවේ හිටියනම් ඇත්තටම උතන නොගින් හිටියනම් අද සජිත් ප්‍රේමදාස මහත්තයා මේ ලංකාවේ පළවෙනි වතාවට අගමැති වෙලා ඉවරයි. ඒ 2022 අගමැති වෙනවා. ඊට පස්සේ අද සජිත් ප්‍රේමදාස මහත්තයා ජනාධිපති. එක්සත් ජාතික පක්ෂය තුල හිටියනම් ජනාධිපති. ඒක මම කියන්නේ මේ ජ්‍යොතිෂය සහ යම්කිසි গুপ্ত හා විශ්ව බල ශක්තියක් ඇතුව. නමුත් බුද්ධිමත්ව හිතන ඔබට තීන්දුව කරගන්න පුළුවන් නිකමට හරි එකතු කරලා බලන්නකෝ. මේ මෙතුවනේ ප්‍රතිඵල ටික 40 කීයද 53යි නේද? ඔව්. ජනාධිපතිතුමා ලබාගෙන තියෙන අන්දම 42යි විපක්ෂයට දෙනවා 58. එහෙමනේ ආවේ. නෑ 53යි අතන 43යි රනිල් මහත්තයා 22යි. ඔබතුමා කියන්නේ අනිත් පැත්තට මම කියන්නේ එතකොට ඒ දෙක එකතු වුණා නම් 60 ගානක් 60 ගානක් එනවා. ඔව්. එහෙම නම් 60 පැනලා. ලක්ෂ 60 පැනලා. 60 පැනලා. ඔව් එතකොට බල 60 පැනලා බලේ ඇවිල්ලා ඉවරයි. අන්න ඉතින් මම කියන්නේ ඒ ඡන්ද ගණන් කරලා නෙවෙයිනේ මම කිව්වේ. මම කියන්නේ වෙන ක්‍රමයකින්. එතකොට ඒක හරිනේ. එතකොට එදත් මම කිව්වා මේ දෙන්න එකට එකතු වෙලාම ඉල්ලන්න ඕන කියලා. එහෙනම් අනාගතයේදී මේක එකතු වුණාට පස්සේ දෙයයන්ගේම පිහිටයි ජය වේවා. මටත් ඉතින් මම වෙන පක්ෂයක් වුණත් මාත් ඉතින් ෆිට් කියලා කියනවා. හොඳයි අද සුවරු අපගේ නවතම නාලිකාවේ වැඩසටහන අවසන් කරමින් ඔබලාට හරවත් දෙයක් වගේම අනාගත බලාපොරොත්තු රැසක් ඇති කරගන්න එක් පාක්ෂිකයන්ට අවස්ථාව මෙතුමා සලසලා දුන්නා. ඒ විශේෂිත වනාවකි වල තුලින් ඒ වගේම ඉදිරියේ අපේ වැඩසටහන් වලට විශේෂිත අනාවකි රසක් ගෙනෙමින් අපි ඔබලාත් සමග මෙතුමාව මුණ ගැස්සනවා. ඒ වගේම තමයි මෙතුමාව මුණ ගැහෙන්න පුළුවන් අංක අපි තිරේ ඉදිරියේදී දිස්සෙන්න ඔබට බලා ගන්න පුළුවන්. ඒ අංක වලට මෙතුමාට කතා කරලා මෙතුමාගේ සේවය ලබා ගන්නත් පුළුවන් නේ. ඒ කටයුතු සියල්ලම සිද්ධ කරගමින් අද දිනේ සුවරු අපගේ නවතම නාලිකාවේ වැඩසටහන අවසන් කරනවා. ඒ වගේම ඔබතුමාටත් පැමිණීම ගැන අනේක වාරයක ස්තුතිවන්ත වෙනවා. ජය වේවා දීර්ඝායුෂ ලැබේවා. ඔබට මාටත් එසේම වේවා. ඔබලටත් ජය වේවා දීර්ඝායුෂ ලැබේවා. සිළු දෙවියන්ගේ දේව රැකවරණය ලැබේවා. තුන්වන්ගේ ආශිර්වාද ලැබේවා. හොඳයි එහෙමනම් අද දිනේ මේ වැඩසටහන අවසන් කරමින් ඔබ සැමට සුව දිවියකට සුබ අනාගතයක්.